සාමාන්‍යයෙන් ගොඩක් අය පෙළඹිලා තියෙන්නේ ශාස්ත්‍රය රැක ගැනීම නෙමෙයි පුද්ගල නාමය උද්දීපනය කිරීම. ඒ කියන්නේ උරුප්පා දැක්වීම. ඒ පුද්ගල නාමය උරුප්පා දැක්වීමේදී සම්මත අසම්මත කියනවා දෙකම භාවිතා වෙනවා. මොකද මිනිසාගේ සිත හොයන දේ දෙන්නේ. ඒ කියන්නේ එතකොට මෙතෙන්දී ඒ අය ශාස්ත්‍රානුකූල කටයුතු කරන්නේ නැහැ. ඒ අය කවදාම හෝ ජීවිතයේ අවස්ථාවක වැටෙනවා. නමුත් ඔබ ඇසුව ආකාරයට ඒ අයගෙත් මගෙත් තියෙනා වූ වෙනස මොකද්ද? අත් වශයෙන්ම මගේ මූලික අරමුණ ශාස්ත්‍රය නිවැරදිව පිරීමට ලක් නොවි හරියාකාරව ලබා දීමත් ඒ වගේම ඒ ලබා දෙන්නා වූ ශාස්ත්‍ර ක්‍රියාව තුළින් අන් කෙනාට යහපත උදා වීමත් මට අවශ්‍ය වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් පබ්ලිසිටි එක තුළින්. ඒ කියන්නේ නොදන්න දෙයක් නොදකින්න දෙයක් පෙන්වීමෙන් ප්‍රොමෝට් කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ මෙතන. අවශ්‍ය වෙන්නේ ඒ හරි දේ හරියට කළා. ඒතකොට ඒ තුළින් තව ආකාරයක කිව්වොත් එහෙම කතාව හැටියට ක්‍රියාව මම එහෙමයි. කතාව හැටියට ක්‍රියාව සාමාන්‍යයෙන් කතාව හැටියට ක්‍රියාව වෙනත් බාහිර ලක්ෂණ වලින් ඔප්පු ගන්න නැහැ. ඒතකොට ඒ තුළ වෙන්නේ ඒ ශාස්ත්‍රය පිරිහෙනවා. එහෙන් මේ කරනා වූ ක්‍රියාව පිරිහෙනවා. නාමය කෙලසෙනවා. එහෙම නැත්නම් මම සාමාන්‍යයෙන් කතා කරන ආකාරයෙන් ක්‍රියා කරනවා. ඒක සරලව ජීවත් වෙනවා. ඒකයි මගේ තියෙන එකම වෙනස. ශාස්ත්‍රයේ ඉගෙනීමක් අධ්‍යාපනය නොලැබීම තුළින් සාමාන්‍යයෙන් ශාස්ත්‍රයේ අර උරුප්පා පෙන්නා නැති දෙයක් විද්‍යාවක් මවන්න උත්සාහ කරන අවස්ථා බොහොමයක් තියෙනවා. සමහරු දෙහි කපනවා. දෙහි ගෙඩිය කපල ඉවරනහම ඇතුළේ ලේ තියෙනවා කියලා. ඉතින් ඕකට ඉතින් එහෙම ලේ ගන්න ලොකුවට ලේ අපි සාමාන්‍යයෙන් ඇතුළට ගන්න ඕනෙත් නැහැ. ලොකුට මහන්සි වෙන්න ඕනෙත් නැහැ. ඉතින් ඒ කරන විද්‍යාව අනුව සාමාන්‍යයෙන් ඉතින් ගොඩක් කට්ටිය කරන්නේ අමූලික බොරුවක්. ඇත්තටම ලේ මත වෙන කැපුම් තියෙනවා. නමුත් අද සමාජයේ වෙන්නේ එක්කෝ ගිරාකැත්ත අපි ගිරව කියනවා. ගිරාකැත්තේ වදමල් පොකුරු වදමල් ටිකක් ගෑවනම් දෙගිඩි කවද්දි කොහොමත් රතු වෙනවා. එහෙම නැත්නම් හුණු පොඩ්ඩක් ගන්නවා. ගිරාකැත්තේ හුණු පොඩ්ඩක් ගන්නවා ලාවට. ඒක කවද්දි රතු වෙනවා. මොකද පොකුරු වදමල් ගාලා වේලුනහම හොයන්න බෑ ගෑවද කියලා. කපද්දි අනිවාර්යෙන් දෙහි වල තියෙනා වූ ඇසිටික් සාන්ද්‍රණ ගතිය නිසා ටක් ගාලා ඒක නැවත දිය වෙලා ලේ වෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අර කලින් ගියා බුලත් කොලයක් වතුර විදුර අලවා විදුර හරවනවා. ඒතකොට එතන සම්පූර්ණ වෙන්නේ ආකර්ෂණය හා විකර්ෂණය සම්බන්ධ මූලිකව බැඳීමක්. ඒතකොට එතෙන්දී ඒක මුලාවක්. ඒ වගේ අර මවාපාන්න දෙවියන්ගේ නාමය විකුණන් ගන්න නාමය රඳා ගන්න ඒ වගේ බොරු කරනවා. ඉතින් ඒව ඉතින් පවතින්නේ නැහැ. ඉක්මනට ඉවරයි. ඒකයි වෙනස. මාර කලින් අහුවෙත් ඒ විදිහට මගෙත් ඒ අයගෙත් තියෙන වෙනස තමයි අන්නේ වැනි ක්‍රියා මූලිකවම.